කොහොමද යාළුවනේ? වෙනදා වගේම අදත් ඕගොල්ලන්ව පිළිගන්නවා මලිදු ක්‍රියේෂන්ස් මගේ YouTube channel එකට. අද මම ඕගොල්ලන්ට විශේෂ දෙයක් අරගෙන ආවා. ඒ තමයි කොහොමද අපි ළඟම තියෙන ෆෝන් එකෙන් අපිටම කියලා YouTube channel එකක් හදාගන්න හැටි. මම මේක ක්‍රම දෙකකට ඕගොල්ලන්ට කියලා දෙනවා. ඒ තමයි කොහොමද අලුතෙන් Gmail account එක හදලා ඒක අපේ YouTube එකට ඇතුළත් කරලා හදන්න කියලා සහ දැනට අපි පාවිච්චි කරන YouTube account එකෙන් ඒක හදන්න කියලා. එහෙනම් අපි වැඩි වෙලා ගන්න නැතුව මම ඕගොල්ලන්ට කියලා දෙන්න කොහොමද මම කියපු ක්‍රම දෙකටම අපිටම කියලා YouTube channel එකක් හදාගන්නේ කියලා. හොඳයි. අපි ඉස්සෙල්ලාම අපේ ෆෝන් එකේ YouTube එකට යන්න. හොඳයි දැන් ඕගොල්ලෝ මේ channel එකේ ඕගොල්ලන් account එකේ logo එක තියෙන තැනට යන්න. එතනට ගියාම ඕගොල්ලන්ට පේනවා මෙතන your channel කියලා. එතන එක සැරයක් click කරන්න. එතන click කරාම ඕගොල්ලන්ට දැන් එනවා මම මෙතන channel එකක් තාම හදලා නැහැ. මම දැන් මෙතන channel එකක් create කරලා වීඩියෝ එකක් upload කරන්න කියලා. දැන් මේකේ නම වැටලා තියෙනවා මම මේ නමක් දාලා තියෙන්නේ. ඔයගොල්ලන් මේ නම වෙනස් කරගන්න ඕන. මෙතන මේ edit button එක තියෙනවා. මෙතනින් අපිට මේ නම edit කරන්න පුළුවන්. මම මේකට නම ඔයගොල්ලෝ මේක කැමති නමක් දාගන්න. මම මේකට දාගන්නවා SL Tech කියලා. දැන් මම මේක ඕකේ වුණා. දැන් මේ නම තමයි තියන්නේ. මොන්ටෝන පින්තූරයක් ඕන. මේකට පින්තූරයක් දාගන්න පුළුවන්. මොන්ට දාන එක කියලා දෙන්න. මම මෙන්න මේ පින්තූර මේකට දානවා. මේකේ පින්තූර වැටෙනවා. දැන් SL Tech කියලා තමයි මේ account එක හැදලා තියෙන්නේ. දැන් අපිට පුළුවන් මේකට මෙන්න create කියන තැනින් videos upload කරන්න. එනතන් ඕගොල්ලෝ ගියාම ඕගොල්ලන්ට පුළුවන් දිනුත් upload කරන්න. මෙන්න මෙතන ඕගොල්ලන්ට පේනවා මෙන්න තියෙන upload button එක. පේනවා. මෙතන upload button එක මේ videos upload කරන්න. හොඳයි දැන් මම ඕගොල්ලන්ට කියලා දෙන්න කොහොමද account එකක් හද කරන්න කියලා. අපි ඉස්සෙල්ලා අපේ laptop අපේ phone එකේ settings වලට යන්න ඕන. settings වලට ගියාම ඕගොල්ලන්ට පේනවා මෙතන යටටම යද්දි accounts කියලා තැන. accounts කියන තැන එතන එක සැරයක් click කරන්න. එතන click කරාම ඔන් පේනවා add account කියලා තැන. එතන එක සැරයක් click කරන්න. එතන click කරාට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ Google කියන තැන click කරන්න ඕන. එතන click කරාම එතන click කරාම ඕගොල්ලන්ට එනවා ඕගොල්ලෝගේ ෆෝන් එකට දාලා තියෙන password එක ගහන්න. දැන් ඕගොල්ලෝ මේ password එක දාලා තියෙනවා නම් ඒ password එක ගන්න. එහෙම නැති කෙනෙක්ට මේ password එක ගන්න කියලා එන්නේ නැහැ. හොඳයි. දැන් ඕගොල්ලෝ next button එකේ බුගම ඕගොල්ලෝ නියගේ checking info වෙනවා. දැන් මගේ මෙන්න මේ ඕගොල්ලන්ගේ මෙන්න මේ වගේ තැනට ගෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන එනවා create account කියලා. අන්න එතන click කරන්න. එතන click කරාට පස්සේ for myself දෙන්න. කියන්නේ තමන්ට ඒක create කරගන්නේ. ඊට තමන්ගේ නම ගහන්න. මම මේකට ගහනවා මලින්දු කියලා.
මම මේකට මල්ලු කියලාම ගා ගන්නවා. දැන් next button එක බලමු. දැන් එතකොට ඔයගොල්ලන්ට මෙතන ඔයගොල්ලන්ගේ බර්ත්ඩේ එක තෝරන්න එනවා. ඉතින් ඔයගොල්ලන්ගේ මන්තයක් හරි ඉයරයක් හරි මේකට දාගන්න. දැන් මම මෙතන next බොරුවා. දැන් ඔයගොල්ලෝ එහෙම එකතු කරගන්න ඔයගොල්ලන්ට මේ Gmail එකට ඕන ඇඩ්‍රස් එක ඉල්ලනවා. මම මේකට දෙනවා මලින්දු ප්‍රමුඛ්‍ය කියලා. ඔයගොල්ලන්ට කැමති නම් මම මේකට ගහගන්න පුළුවන්. එහෙනම් මම මේක next මේක වෙන්නේ ඔයගොල්ලෝ වෙන මොකකට හරි account එකකට මේක පාවිච්චි කරලා තියෙනවා නම් ඒක ඉන්නේ මේකටම creations කියලා ගන්නවා. ඊළඟට දැන් මෙතන next button එක බලන්න. next එක බුවම ඔයගොල්ලන්ට එනවා මේකේ මෙන්න මේ මම මෙන්න මේ දැන් මලින්දු ඔයගොල්ලන්ට මෙහෙම numbers සමහර විට වැටෙනවා. එතකොට ඔයගොල්ලන්ට ඒක මතක හිටින්නේ නැත්නම් ඔයගොල්ලන්ට මේකේ screenshot එකක් උන ගන්න තියාගන්න පුළුවන්. අපි මෙතනින් තමයි කියන්නේ මම මලිදු 281 දෙනවා. දැන් ඒක මම දුන්නට පස්සේ ඔයගොල්ලන්ගේ මේ account එකට password එකක් ඉල්ලනවා. ඔයගොල්ලෝ ඒකට password එකක් දාගන්න. හොඳයි දැන් මම password එකක් ගහගත්තා. දැන් ඔයගොල්ලෝ මේ next button එක ඔබන්න. next button එක එබුවට පස්සේ ඔයගොල්ලන්ගේ phone number එක ගහන්න එනවා. මොකද මේකට තමයි ඔයගොල්ලන්ට අර මේ code එක වන්නේ ගහන්න. ඒක skip කරා. දැන් ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ මං හදපු account එක තියෙනවා. මම මේක next කරනවා. මං ඔයගොල්ලන්ට කැමති නම් අර ඔයගොල්ලන්ගේ ඒ account එකේ number එක ගහන්න පුළුවන්. මම number එක ගැහුවේ නැහැ. skip කරන්න හැම පුළුවන්. ඔයගොල්ලෝ මෙතන agree කියලා මේකට permissions දෙන්න ඕන. permissions දීලා එතනින් පස්සේ ඔයගොල්ලන්ගේ දැන් account එක create වෙනවා. ඔයගොල්ලන්ට පේනවා. දැන් ඔයගොල්ලන්ගේ account එක create වෙන ගමන් තියෙන්නේ. දැන් account එක create වුණාම ඔයගොල්ලන්ට මුලටම එනවා. එතකොට දැන් අපි YouTube එකට ගිහිල්ලා බලමු අපේ account එක හැදිලාද කියලා. ඔයගොල්ලෝ එහෙම උඩ ක්ලික් කරාම මෙතන අර මම SL tech කියලා වෙනස් කරපු එක. එතන ක්ලික් කරාම ඔයගොල්ලන්ට අපේ ෆෝන් එකට දැන් තියෙන accounts පෙන්නනවා. accounts වලින් මේ තියෙන මම අලුතෙන් හදපු account එක. ඒකේ ඔයගොල්ලන්ට වැටලා තියෙනවා no channel කියලා. ඔයාලට පේනවා. දැන් මම මේකෙත් අර මං කියලා දීපු විදිහට channel එකක් හදන්න පුළුවන්. එතකොට මෙතන your channel ගියාම අපේ මේකේ channel එක හැදිලා නෑ. ඒකට මෙතනදී අපිට channel එකට නමක් ගන්න පුළුවන්. මේක මම කලින් අර මුලට first name last name කියලා දැන් මේ මලිදු කියලා ඒකයි ඒ නම වෙලා තියෙන්නේ. මම මේකට දානවා ඔයගොල්ලෝ කැමති නම් දාගන්න. ඊට පස්සේ මම create channel ඔබන create channel ලැබුවම channel created මේ තියෙන්නේ channel එක. ඔයගොල්ලන් මේකට පින්තූරයක් දාගෙන මේක ලස්සන කරගන්න පුළුවන්. හොඳයි යාළුවනේ. අදට මගේ වීඩියෝ එක අවසන්. දැන් මම ඕගොල්ලන්ට මේ හදලා මේ YouTube channel එකක් හදන්න දැන් මම කියලා දීපු ක්‍රම දෙකෙන් කියලා දීපු හැටි ඕගොල්ලන්ට හොඳට තේරෙන්නේ නැති. දැන් මම
තව වීඩියෝ එකක් ගේනවා. ඒ තමයි මේ අප මේ වීඩියෝස් අප්ලෝඩ් කරන්න සහ ඒවා එඩිට් ෆෝන් එකෙන්ම එඩිට් කරන්න සුපිරි සොෆ්ට්වෙයාර්ස් ටිකක් ගැන මං ඒව ටික ඊළඟ වීඩියෝ එකේදී කරන්න බලාපොරොත්තු වෙනවා. මම දැන් එදා අප්ලෝඩ් කරපු ඊළඟට අප්ලෝඩ් කරන වීඩියෝ එක නොටිෆිකේෂන්ස් මගෙන් ඕගොල්ලන්ගේ ළඟටම ඉක්මනට ගෙන්න ගැනීමට අවශ්‍ය නම් ඔයගොල්ලෝ තාම මගේ channel එක subscribe කරපු නැති කෙනා නම් මම කියන්න කැමතියි මගේ channel එක subscribe කරලා මගේ වීඩියෝස් වලට like කරලා මේ වීඩියෝ share කරලා වීඩියෝස් වලට comment කරන්න. එහෙනම් ඔබ සැමටම සුබම සුබ දවසක්.